Samsung LED TV එකක් ඇවිල්ලා තියෙනවා රිපෙයාර් වලට. මේකේ LED ඇවිල්ලා තියෙන්නේ. මේක මොඩල් නම්බර් එක ඇවිල්ලා එතකොට මේකේ අපි බලමු ඉස්සෙල්ලාම සප්ලයි දීලා. සප්ලයි දෙන්න ඉස්සෙල්ලා මෙතන තියෙනවා power on off වයර් එක අපි ගලවලා අයින් කරලා තියෙන්නේ. දැන් power in කරලා බලමු. power in කරාට පස්සේ LED එක පත්තු වෙනවා රතු පාටට blinking වෙන්න ගන්නවා. අපි බලමු මෙතන 12 volts තියෙනවද කියලා බලමු. 12 volts තියෙනවා. මේක 1.3 විතර වගේ රෙගුලේටර් IC එකක්. මේ පින් එකෙන් අවුට් කරන්න තියෙන්නේ 1.8 අවුට් කරනවා. මෙතන 3.3 අවුට් කරනවා. එතකොට මෙතන 5 volts තියෙන්න ඕනේ. එතකොට එතන 5 volts නැහැ. ඒ රෙගුලේටර් IC එකට 5 volts in වෙනවා. in වුණාට මෙතනින් 5 volts out වෙන්නේ නැහැ. මෙතන තියෙන reset IC එක. reset IC එකේ මේ pin එකට supply එකක් එන්න ඕනේ. ඒ supply එකක් දැනට නැහැ. අනිත් pin එකත් අපි බලමු. ඒකට 3.3 එනවා. 3.3 reset IC එකේ මේ pin එකට supply එන්නේ නැහැ. memory supply එක 3.3 එනවා. එතකොට මේ circuit එකේ මෙතන තියෙනවා transistor එකක්. මේ transistor එකේ base අග්‍රේට 3.8 ඇවිල්ලා තියෙනවා. එතකොට මේ 3.3 voltage එක මෙතනින් signal එකක් emitter උනාට පස්සේ තමයි මේක ස්විචින් වෙන්න ගන්න. ඒ සිග්නල් එක මෙතෙන්ට දැනට එන්නේ නැහැ. ඒ එකක්. අනිත් එක මෙතන 12 volts තියෙනවා. මෙතනත් මේ ට්‍රාන්සිස්ටරේ ස්විචින් වෙන්නේ නැහැ. අපි මේකට ජම්පර් දෙකක් දාලා බලමු. මේ 5 volts එක මෙතනින් හැදෙනවද කියන එකත් මෙතන reset IC එකේ මෙතෙන්ට සිග්නල් එක එනවද කියන එක. මෙතනත් ජම්පර් එකක් දාලා තියෙනවා. මෙතනත් ජම්පර් එකක් දාලා තියෙන්නේ. දැන් මෙතන 5 volts එක අවුට් කරනවා. 5 volts අවුට් කරනවා. එතකොට මෙතන reset IC එකේ පළවෙනි pin එකට 1.5 voltage එකක් අවුට් වෙනවා. දැන් set එක on වෙලා තියෙන්නේ.